මහින්ද රාජපක්ෂ මහත්තයා කකුල් දෙකෙන් එල්ලන්න හදනවා. මහින්ද රාජපක්ෂ මහත්තයා එල්ලන එක සාධාරණයි කියමුකෝ. මොකද මහින්ද රාජපක්ෂ මහත්තයා ෆොන්සේකා හිරේ දාපු හින්දා සාධාරණයි කියන්න පුළුවන්. අර මෛත්‍රීපාල සිරිසේන මහත්තයා දිනපු ගමන්ම ෆීල්ඩ් මාෂල් කරා. ෆීල්ඩ් මාෂල් කරපු මිනිහා මාසයක් යනකොට ඒ මිනිහා කකුල් දෙකෙන් එල්ලන්න ගියානේ, මෛත්‍රීපාලවත් එල්ලන්න ගියානේ සරත් ෆොන්සේකා. මාර පොරක්නේ. ඒ මදිවට ගිය සැරේ පොහොට්ටුවට රැල්ල ඇවිල්ලා තියෙදි වැලේ වැල් නැතුව සමගි ජන බලවේගයට හේතු වෙලා, සමගි ජන බලයට හේතු වෙලා වැලේ වැල් නැතුව හිටියේ. සමගි ජන බලවේගයෙන් යකෝ පාර්ලිමේන්තුවට ඇවිල්ලා සජිත් එක්ක අරගත්තා. සජිත් එක්ක එකට ඉන්න බැරි වුණා ගිය සැරේ මේ විපක්ෂේ. ඈ නායකයා වෙන්න ගියා එතන. ඊට පස්සේ මොකද වුනේ? 2010 මැඩම්. 2010 දැන් ෆොන්සේකා පැරදිලා හෝටලයක හැංගිලා හිටියේ. කොළඹ මොකද්ද තරුපහේ හෝටලයක. ෆොන්සේකව ආරක්ෂා කරන්න රනිල් වික්‍රමසිංහ තමයි ගිහිල්ලා ෆොන්සේකා කාමරයෙන් ඇදලා එළියට ගත්තේ. බය නැතුව වරෙන් යකෝ කියලා. එහෙම තමයි ෆොන්සේකා එළියට ගත්තේ. මට හොඳට මතකයි. නැත්තම් ෆොන්සේකා හැංගිලා හිටියේ පැරදිලා. 2010. ඉතින් එහෙම මිනිස්සු ෆොන්සේකත් එල්ලන්, ෆොන්සේකා රනිලුත් එල්ලන්න ගියා, මෛත්‍රීත් එල්ලන්න ගියා, සජිතුත් එල්ලන්න ගියා. දැන් මහින්ද රාජපක්ෂ මහත්තයා එල්ලපු එක සාධාරණයි කියමුකෝ. ඔය ෆොන්සේකාගේ කතන්දර ඔක්කොම දන්නවා අර ඇතුලේ ඉන්න නෙවිල්. ඔය නෙවිල්ට පින් සිද්ධ වෙන්න තමයි ඇතුලේ හිරගෙදර ඉන්න නෙවිල්. නෙවිල්ට පින් සිද්ධ වෙන්න තමයි ඔය ෆොන්සේකා ඔතෙන්ට ගියේ. ඒක අපි හොඳට දන්නවා. නෙවිල් හිටපු ආමි එකේ කැප්ටන් කර්නල් කෙනකන් නෙවිල්ට උසස් වීම් දුන්නෙත් ෆොන්සේකා. ඒකත් මං දන්නවා. ඒකත් මං දන්නවා. ෆොන්සේකා තමයි ඒ කපුකම කරලා නෙවිල්ව තියාගෙන හිටියේ. ඒකෙන් තමයි මහින්ද රාජපක්ෂ මහත්තයා අල්ලගත්තේ. ඉතින් එහෙම මිනිස්සු තමයි ගරු කතානායකතුමනි මිනිස්සු එල්ලන්න හදන්නේ.